කොහොමද රත්තරන් දුවේ පුතේ අද කටල් වෙද මහත්තයා ඇවිල්ලා ඉන්නේ. ඔයාලට වාත අමාරුවට හොඳ බෙහෙතක් කියලා දෙන්න. මිරිස් කුඩු ටිකකුයි වල්ලෙන් ටිකකුයි කහ ටිකකුයි අරගෙන හොඳට අඹරලා ගලේ අදාළ තැන ගෑවනම් පුතේ නිට්ටාවටම සුව වෙනවා දවස් තුනක් ගානකොට. ඒකට ආඩ තොඩ කොළ ටිකකුත් මික්ස් කරලා ග්‍රීන් ටී එක බොන්න පුළුවන් නම් පුතේ. ඔව් ඔව් සුමනදාස හරි. එනවනම් ඒක හරියනවා. සුමනදාස ඕක අයින් කරපන් ඔතනින්. ඕක දීපන් පොඩි එකෙකුට. ඈ කමෙන්ට් එකක් ඇවිල්ලා තියෙනවා අපිට. කක්ක යන නැති එකට බෙහෙත් නැද වේද මහත්තයා. ඒකට පුතේ ඉතින් ගස් ලැබු ගෙඩියක් කාලා හොඳට උදේ පාන්දර ගිහිලා වාඩි වෙයන් දෙකක් දෙකක් තුනට නැවිලා හොඳට හොඳට තටමලා කරපන් ඊට පස්සේ. ඔව්. ඔව් පුතේ ඔව්. ඈ ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් ගර්ල්ෆ්‍රෙන්ඩ්ලා හතර පහ දෙනෙම හිටියා පුතේ. ඉතින් තාම තනි කඩයි නෑ. විවාහ මංගල යෝජනා සෑහෙන්න එනවා මට මේ ඒව දරා ගන්න බැරි කමට තමයි ඉන්නේ. ඔව් ඔව් ඔව්. ගියපු විදියට නම් මෙතන තමයි තැන. ඔව් පුතේ එහෙනම් අදට මම යනවා මේ ලයිව් එකෙන් මට පේෂන්ට් කෙනෙක් එනවා පේනවා. මොකද්ද මහත්තයෝ ප්‍රශ්නේ? වෙද මහත්තයෝ මූ මේ TikTok එකේ වීඩියෝ එකට ඩාන්ස් එකක් දාන්න කියලා කොන්ද ඇඹරිලා ගිහිල්ලා වෙද මහත්තයෝ. ආ එහෙනම් කොන්දට පත්තුවක් බඳින්න යනවා මහත්තයා. ඔය TikTok එකේ සින්දුව මොකද්ද කියලාත් මට දැනගන්න ඕන දැන්. නය අදහස් කරාම නයි විසෝන කියනවනේ හොඳ කරන්නේ. දැන් මෙයාගේ සින්දුවට ආපහු සැරයක් අනිත් පැත්තට මෙයාට නටවන්න වෙනවා. වෙද මහත්තයෝ සින්දුව තමයි අර ආ පට පට ආ පට පට ආන් ඒක. ආ එහෙනම් යංකෝ ඇතුළට යංකෝ ඇතුළට. මහත්තයා මේ පැදුර අරගෙන මෙතනින් ඇල්ලුවා. ආ තව දිගට තව දිගට. හත්තලා මේ ලෙඩාට එළන්නේ කිව්ව කඳු යය මීලා නැගිටලා යන්න මහත්තයෝ මෙතන ඇවිල්ලා. හාන්සියා හාන්සියා. මූට මීමැස් මොරේට කොහෙ? කො ඔය ෂර්ට් එක පොඩ්ඩක්. ආ මේක ඇඹරිලා නෙමෙයි මහත්තයෝ මේක මේ වන වෙනවා ඇතුලෙන් මං හිතන්නේ රුධිරය වහනය වෙලා තියෙන්නේ මේක. මේක ඇතුලෙත් මේ අප්පට අපට. දැන් මොකද්ද මහත්තයෝ මේකට කරන්නේ? මෙයා මෙහෙ නතර කරලා යන්න වෙනවා. මට සතියකින් විතර එන්නකෝ. මං කන්න බොන්න ඔක්කොම දීලා හොඳට බලා ගන්න. මාත්‍ය දැන් යන්න. වෙද මහත්තයා. වෙද මහත්තයා. ඔව්. කොහොමද අපේ කොල්ලට? මහත්තයා මං වෙලාව එකක් කියලා හිටියේ. අර ඉන්නලා ඇතුලේ ඌට හොඳයි දැන්. හැබැයි මේ නෑ නෑ කමක් නෑ. මහත්තයා එක්කන් යන්නකෝ. යන් අපි ඇතුළට. හා මේ ඉන්නේ දැන් හොඳයි. නැගිටින්න බලන්න. මොකද විතර මං ඔව් මේ පහත් වෙන්න බලන්න පොඩ්ඩක්. නැගිටින්න. ආ දැන් කොහොමද හොඳයි නේද? හොඳයි වෙද මහත්තයා. එහෙනම් වෙද මහත්තයෝ කරපු උදව්වට ගොඩක්ම ස්තුතියි. එහෙනම් මං එක්ක යන්නද කොළුවා? හා හා එක්කගෙන යන්න. පුතේ යන්. මොකද්ද වෙද මේ මූට කරලා තියෙන්නේ? මං අර කරලා තිබිච්ච සින්දුවට ඇරෙන්න වෙන සින්දු කරපු ටික්ටොක් එකක් කෙරෙව්වා මහත්තයෝ. ඕකත් හරි ගියේ නැත්තම් වෙන මොනවා හරි අමාරු තියෙනවා නම් මෙන්න මේ හොට්ලයින් එකට කෝල් එකක් දෙන්න. එහෙනම් මහත්තයෝ බුදු සරණයි..